මඩකලප විශ්වවිද්‍යාලයේ ඊයේ කැබිනට් එකේදී කතා වෙලා තියෙනවා රජයට කොටසාරේ අනුකූල කරගෙන වැඩ කරන්න. අගමැතිතුමා කියන පෞද්ගලික කරන්න විශ්වවිද්‍යාලයේ මොන වගේ දෙයක්ද වෙන්න ඕනේ? අතවසම දෙනට ආයතන කියන සැකේ තියෙනවා. අපි කොච්චර ශරියානේයි කියලා කොමන් කියලා කිව්වොත් සැකේ තියෙන නිසා ඒකට රජයේ සහ අපි එකතු වෙලා මේ කරන්න ඕනේ. මම යෝජනා කරනවා විශාල විශ්වවිද්‍යාලයක් හදන්න. මේක ಜಾති ආගම් කිසිම ප්‍රශ්නයක් නේ ආගම් සබ්ජෙක්ට් නේ රජයේ සහ අපි එකතු වෙලා කරමු. පරිපාලන බලය දෙන්න මේ රජයට උප විදුහල්පති පත් කිරීම යුජිසී එකට බාර දෙමු. කිසිම ආගම් සබ්ජෙක්ට් ඉගොන්නන්න බෑ කියලා. ළමයි ගන්න බලය ඔක්කොම දෙන්නමු යුජිසී එකට. ඕන විදියකට සැකේ නැති කරන්න ඕනේ. අවශ්‍ය විදිහට නීති හදාගෙන විශ්වවිද්‍යාලයේ පටන් ගමු. ඒකට මම සම්පූර්ණ සහයෝගය